තෙරුවන් සරණයි කියලා ආදරෙන් පිළිගන්නවා Malima Life Hacks මගේ YouTube channel එකට. channel එක subscribe කරපු යාළුවෝ හැමෝටම ගොඩාක් ස්තුතියි කියන ගම අලුතෙන් channel එකත් එක්ක එකතු වෙන යාළුවන්ට channel එක subscribe කරලා පැත්තකින් තියෙන bell icon එකත් click කරලා channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් ඔන්න අද මම ඔයගලන්ට කොත්තමල්ලි කොළ මීකිරි කිසිම දෙයක් නැතුව ගෙදර තියෙන කුළ බඩු උපයෝගී කරගෙන හදන්න පුළුවන් රසම රස බිරියානි රෙසිපි එකක් අරගෙන ආවා. ඉතින් අපි යමු වීඩියෝ එකට. මුලින්ම මම සෝදාගත්ත චිකන් වලට තලාගත්ත ඉඟුරු සුදුරුණු එකතු කරනවා. ඊට පස්සේ ගම්බිරිස් කුඩු ටිකක් වැඩිපුර එකතු කරගන්නවා. දැන් කහ කුඩු ටිකක් එකතු කරගන්නවා. මිරිස් කුඩු මම මෙතනදී මේ සැඳි 3ක් විතර එකතු කරනවා. ඔයාට රස අවශ්‍ය ප්‍රමාණයට මිරිස් කුඩු එකතු කරන්න. ඊට පස්සේ මම බෙදපු තුන පහ තමයි එකතු කරන්නේ. ඔයාට අමු තුන පහ බිරියානි පවුඩර් ඕන දෙයක් එකතු කරන්න පුළුවන් තියෙනවා නම් ඊට පස්සේ ලුණු කුඩු එකතු කරනවා. දැන් මම පොල් තෙල් ටිකක් තමයි මම මෙතෙන්ද එකතු කරන්නේ. එකතු කරලා චිකන් එක හොඳට අනලා සීසන් වෙන්න තියෙනවා. පොල් තෙල් එකතු කරගනිද්දී පිරිසිදු පොල් තෙල් එකතු කරගන්න. නැත්නම් පොල් තෙල් වල රස එනවා. බත් එක හදලා ඉවරනාට පස්සේ චිකන් ටික පැය භාගයක් විතර සීසන් වෙන්න තියන්න. පුළුවන් නම් ශීත කරන තිබ්බත් කමන්නේ. ඊට පස්සේ මම හදාගන්න ඇතිලිය ලිපේ තියලා පොල් තෙල් එකතු කරලා ඒක රත් වෙද්දී මම බීලුණු එකතු කරා. බීලුණු වැඩිපුර එකතු කරන තරමට බිරියානි එක රසවත් වෙනවා. බීලුණු ටික ටිකක් බැදෙද්දී ලොකු කුරුඳු පොත්තක් කරාමනේට 10ක් විතර එනසල් ඇට දෙක තුනක් මම එකතු කරනවා. ඔයාට අවශ්‍ය කුළු බඩු මෙතනදී එකතු කරන්න පුළුවන්. ඊට පස්සේ මම ලුණු ටික බෙදෙන්න අවශ්‍ය ප්‍රමාණයට තව ලුණු කුඩු ටිකක් එකතු කරනවා. ඊට පස්සේ මේ ටික ඔක්කොම හොඳින් කලවම් කරගන්න. මේ වෙලාවේදී මම රම්පි කැබැලක් සහ කරපිංච ටිකක් එකතු කරගන්නවා. මේ ටිකත් හොඳට බෙදෙන්න දෙන්න. දැන් මම අපේ සීසන් කරගත්ත චිකන් ටික මේකට මිශ්‍රණයට එකතු කරලා හොඳට කලවම් කරලා ගින්දර අඩු කරලා වතුර දාන්න නැතුව චිකන් එක හොඳට වතුර උඩට උනනකම් තැම්බෙන්න අරිනවා. දැන් මේ චිකන් එක ටික වෙලාවකින් මම ඇරියා. දැන් ටික චිකන් එකේ වතුර ටික උඩට උනනවා. ඒකෙම චිකන් එක පියන වහවහ තැම්බෙන්න අරින්න. දැන් මම අමු මිරිස් කරල් දෙකක් විතර කපලා එකතු කරනවා. ඒ වගේම තක්කාලි ගෙඩි 3ක විතර ප්‍රමාණයක් එකතු කරනවා. අපි එකතු කරන තක්කාලි සහ බීලුණු ප්‍රමාණය අනුව තමයි අපේ බිරියානි එක රසවත් වෙන්නේ. ඒ වගේම චිකන් එක වතුර නොදා පුළුවන් තරම් චිකන් එකේ වතුර වලින්ම තැම්බෙන්න අරින්න. එතකොට තවත් රස වැඩි වෙනවා. දැන් මම අපි හොදගත්ත හාල් ටිකයි මම සම්බහල් තමයි එකතු කරේ. බාස්මති වඩ දෙනවා නම් එකතු කරන්න. වතුර ප්‍රමාණය අවශ්‍ය ප්‍රමාණයට දාලා ලුණු ටිකත් එකතු කරලා බත් වෙන ප්‍රමාණයට අපි සාමාන්‍ය බතක් උයා ගන්න විදිහටම බත් එක ලිපේ තියා ගන්නවා. ඔයාලට රයිස් කුකර් එකේ උනත් මේක කරගන්න පුළුවන්. ඊට පස්සේ බත් එක හොඳට කලවම් කරලා වහලා අපි සාමාන්‍යයෙන් බත් උයා ගන්න විදිහටම බිරියානි එක හදා ගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත රසම රස බිරියානි එක. ඉතින් අපි හාල් එකක් චිකන් වතුරෙන්නේ තැම්බෙන්නේ. මේ බිරියානි එක හරිම රසයි. රසකාරක අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට ඕන නම් වතුර එකතු කරගත්ත තැනදී සුක්කයට හරි රසකාරක හරි එකතු කරගන්න. යාළුවනේ අද වීඩියෝ එකත් හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවෝ අතර ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අදට සමුගන්නම් හැම දිනෙටම තෙරුවන් සරණයි.